ඔයාලා අදත් පිළිගන්නවා Singha Lanka Productions YouTube channel එකට. අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අර මගේ වීඩියෝ එකේ මුලින් තිබ්බා වගේ වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා capcut එකේ. වෙනද වගේ මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. මේක තමයි ලංකාවේ දාන පළවෙනි වීඩියෝ එක මේ වගේ වීඩියෝ එකක් හදනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක පොඩ්ඩක් පෝස් කරන්න නැතුව ඔක්කොම බලන්න. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ. I came. I saw. Singha Lanka Productions. ඔයාලා මුලින්ම මේ capcut application එක open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ඔබන්න ඕනේ මේ new project කියන තැන. ඔයාලා මම මේ දෙන රූපේ screenshot එකක් ගහගෙන crop කරලා ගන්න. ඔයාලට මේකට කැමති වීඩියෝ දාන්න පුළුවන්. මම දැන් මෙන්න මේ වීඩියෝ දාගන්නවා. ඉතින් මම ඒක දැන් මට ඕන විදිහට මේ ස්ප්ලිට් කරගන්නවා. ඔයාලට ඕනි ගානට ස්ප්ලිට් කරගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ add audio කියන තැන ඔබන්න ඕනේ. ඊට පස්සේ ඔයා එතන තියෙන extract කියන එක ඔබන්න ඕනේ. ඊට පස්සේ මම මේකට Lavender's Blue Dilly Dilly කියන English song එක ගන්නවා. ඔයාට කැමති සින්දුවක් use කරන්න පුළුවන්. මම ඔයගලන්ට මේ වීඩියෝ එක පොඩ්ඩක් play කරලා පෙන්නන්නම්. පස්සේ ඔයා මේ වීඩියෝ එකයි ඔඩියෝ එකයි ඔයාලට අවශ්‍ය ගානට ස්ප්ලිට් කරනවා. ඊට පස්සේ ඔයා මේ ඕවර්ලේ කියන තැන ඔබන්න. ඊට පස්සේ ඇඩ් ඕවර්ලේ කියන එක ඔබන්න. දැන් මම අර ඔයගලන්ට ස්ක්‍රීන්ෂොට් එක දාගන්න කියලා දුන්න ෆොටෝ එක ඇඩ් කරගන්න. ඔයා දැන් මේ ඕවර්ලේ එක වීඩියෝ එක ඉවර වෙනකම්ම ඩිලීට් කරන්න. ඊට පස්සේ මේ splice කියන එක ඔබන්න. ඊට පස්සේ ඒක බුවාම එන මේ දෙවියන් කියන රූපේ ඔයා ඔබගන්න. ඔයාලට තේරෙයි මේ ෆොටෝ එකේ black screen අයින් වුණා. ඔයා මේ ටෙක්ස්ට් කියන තැන ඔබලා add text කියන එක ඔබන්න. ඔයා කැමති නම් විතරක් මේ වීඩියෝ ලින්ක් දාගන්න. නැත්නම් ඕනෙත් මේවා නම් වීඩියෝ නැහැ. ඔයා ලිරික්ස් දානවා නම් මේ ඇනිමේෂන් කියන එක අනිවාර්යෙන්ම ඕනේ. මම දැන් මේ type 2 කියන ඇනිමේෂන් එක දාගන්නවා.
ඔයා කැමති නම් මේකට තව වේරියේෂන්ස් දාගන්න පුළුවන්. මම දැන් මෙන්න මේ විදිහට දානවා. ඊට පස්සේ මේ chroma key කියන එකෙන් green screen අයින් කරගන්න.